දැන් වාහනේ යනකොට කීප වතාවක් චීස් ගාලා රෝදවලින් සද්දා. ඔව්. බ්‍රේක් වල. ඒක ලොකුවට සද්දෙත් ආවා. ඇවිල්ලා එකපාරටම නැති වුණා. ඊට පස්සේ ඩෑෂ්බෝඩ් එකේ බල්බ් එකක් පත් වුණා. බල්බ් එක පත් වෙලා පැයකින් විතර ඒකත් නිවුණා. දැන් හැබැයි රෝදවල බ්‍රේක් මේ සද්ද වෙන ඒ චීස් ගාලා සද්දෙත් මොකුත් නැහැ. මේ මොකක්ද දන්නේ අවුල. සාමාන්‍යයෙන් එහෙම චීස් ගාලා සද්දයක් කරනවා නම් එක බ්‍රේක් පෑඩ් ගෙවිලා නැත්නම් බ්‍රේක් ලයිනර් ගෙවිලා ලයිට් එක ඉන්ඩිකේට් කරනවා නම් හුඟක් දුරට රතු පාටින් බ්‍රේක් ලයිට් එක ඉන්ඩිකේට් කරනවා. මේ බ්‍රේක් ලයිට් එක වෙන්න පුළුවන්. ඉතින් බලන්න තමයි තියෙන්නේ. ඔය පිටිපස්සේ රෝදෙන් තමයි ඒක ආවේ. දැන් මම මේ බලන්නේ මේ වාහනේ යනකොට චීස් ගාලා සද්දයක් එනවා කියලා හේතුරු මහත්තයා මට දැනුම් දුන්නා. ඒකෙන්ද මම මේ බලන්නේ බ්‍රේක් පිටිපස්සේ බ්‍රේක් ෂූ ගෙවිලාද කියලා. මේකේ බ්‍රේක් ෂූ නම් පිටිපස්සේ හොඳයි. අපි දැන් බලන්න ඕනේ ඉස්සරහා බ්‍රේක් පෑඩ් වල තත්ත්වය ඒ හොඳයිද කියලා. බ්‍රේක් පෑඩ් තත්ත්වය හොඳයි. ඒ කියන්නේ සාමාන්‍යයෙන් මේක සමහර විට පාරේ යනකොට ගල් කැටයක් මොකක් හරි ඇවිල්ලා ඩිස් එකයි ඩයල් ප්ලේට් එකයි අතර පොඩි ඉඩක් තියෙනවා. ඒ ඉඩේ ඒ ගල් කැටේ රැඳුනොත් එහෙම ඒ ගල් කැටේ ගෙවෙනකම්ම චිරිස් ගාලා හැද්ද වෙනවා. එහෙම නැත්නම් ඒ සද්ද ආපු ගමන්ම නවත්තලා රෝදේ ගලවලා බ්‍රේක් ඩ්‍රම් එක පන්නලා ඒ ගල් කැටේ අයින් කරන්නත් පුළුවන්. එහෙම වුණා නම් එවලම සද්ද නැති වෙනවා. නමුත් දැන් මේකේ සද්ද නැතිවලා තියෙන ගල් කැටේ ගෙවිලම ගල් කැටේ ගෙවිලා ගිහිලා කියලා තමයි මට තීරණය කරන්න පුළුවන්. මෙන්න මේ ලයිට් එක තමයි පත් වෙන්නේ. පත් වෙලා ඉතින් පැයක් විතර තිබිලා ඒකත් නිවිලා ගියා. හේතුව තමයි මොකද්ද කියලා දන්නේ නැහැ. මේක බ්‍රේක් ෂූ කියන එක තමයි හැබැයි පෙන්නන්නේ. බ්‍රේක් ෂූ කියන එක තමයි පෙන්නන්නේ. ඔය ඉතලෙකින් මෙහෙම. සීනයි හෑන්ඩ් බ්‍රේක් බාර ගියර එක උටර් කරනකොට පොඩ්ඩක් ඉස්සරහා රෝදේට පොඩ්ඩ අඩයක් තියන් අඩිය. දැන් මම මෙතන කරන්න යන්නේ පීතර මහත්තයා කිව්වනේ වාහනේ යනකොට චිරිස් ගාලා සද්දයක් එළියට වෙනවා. මම දැන් බ්‍රේක් ෂූ චෙක් කරන්න තමයි මේ රෝදේ ගලවන්න හදන්නේ. බ්‍රේක් ෂූ ගෙවිලා නැහැ. බ්‍රේක් ෂූ හොඳට තියෙනවා. දැන් මේකෙන් වෙන්නේ මහත්තයා අර හිතේ සැකේ දුරු වෙනවනේ. දැන් ගලවලම බැලුවම ඒක චෙක් කරා කියලා මම රියදුරු හැටියට මම දන්නවනේ දැන්. ඒක ලෙඩක් මොකුත් නැහැ කියලා. නැත්නම් නිතරම හිතේ සැකයක් අපේ තියෙනවා මේ බ්‍රේක් ලයිනර් ගෙවිලක් දන්නේ මේක ඩ්‍රම් එක කැපේද දන්නේ. මෙහෙම දුවන්න හොඳ නෑ නේද? දැන් පිටිපස්සේ රෝඩ් ගලවල බලපු නිසා මොකද තවුලක් නැහැ කියලා දැනනවා ලයිනර් හොඳයි. ඒක නිසා මගේ හිතේ සැකේ දුරු වුණා. දැන් මට මේ බලන්න නේද වාහනේ ඩ්‍රයිවිං කරන්න පුළුවන් කියලා මට. නැත්නම් නිතරම සැකෙන්නේ අපි. දැන් නවුලක් නෑ.